අයිබෝන් කියලා පිළිගන්නවා ඔයගොල්ලන් සියලුම දෙනාවම ස්මාර්ට් ක්‍රියේටර් YouTube channel එකට. අද අරගෙන ආවේ වෙනස් විදිය වීඩියෝ එකක් ඔයගොල්ලන් වෙනුවෙන්. මේ වීඩියෝ එකේදී අපි ඉලෙක්ට්‍රොනික සර්කිට් එකක් හදන විදියවත් නැත්නම් ඉලෙක්ට්‍රොනික අයිටම් එකක් තියෙන ප්‍රොඩක්ට් එකක් රිවිව් කරන වගේ දෙයක් නෙමෙයි අපි මේකෙදි කරන්නේ. මේ දවස්වල ඔයගොල්ලන් දන්නවා හැමෝටම ටිකක් අමාරු කාලයක්. ඉතින් ගොඩක් අය කියක් හරි හොයාගන්න යම් දේවල් කරනවා. ඉතින් මේ ඉලෙක්ට්‍රොනික කරන කට්ටියට හෝ ඒ සම්බන්ධව යම් දැනුමක් තියෙන කට්ටියට අපි මේ ගෙනල්ලා තියෙන උපකරණ ටික භාවිතා කරලා හොඳ ප්‍රොඩක්ට් එකක්, ඒ කියන්නේ යම්කිසි නිර්මාණයක් කරලා ඉවරලා හොඳ මුදලක් ලබා ගන්න පුළුවන් අයිටම් ටිකක් තමයි අද ඔයගොල්ලන් වෙනුවෙන් මම ගෙනල්ලා තියෙන්නේ. ඉතින් කියනවා වීඩියෝ එක අවසාන වෙනකම් බලන්න කියලා හැමෝටම ආරාධනා කරනවා. වෙනස් විදිහේ වීඩියෝ එකක් වෙයි. ඊටසම අපි ගෙනල්ලා තියෙනවා ඔයගොල්ලන්ට මෙන්න මේ වගේම ඔටෝමැටික් ඩේලයිට් ස්විච් එකක් ගෙනල්ලා තියෙනවා. ඒ වගේම පවර් සප්ලයි එකක්. මේ CCTV පවර් සප්ලයි එකක්. ඒ වුණාට මේකෙන් වැඩ ගොඩක් කරගන්න පුළුවන්. ඒ ගැන අද ඔයගොල්ලන්ට කියලා දෙනවා. ඒ වගේම ටයිමර්, බීම් සෙන්සර්, ඊට පස්සේ PIR සෙන්සර්, වැල්, ඊට පස්සේ මෙතන sun off switch, ඊට පස්සේ මෙන්න මේ වගේ power bank casing, mini water pump, remote control unit, DTMF module වගේ circuit item ටිකක් තමයි අද අපි ගෙනල්ලා තියෙන්නේ. අපි මේ මෙතන තියෙන යම් උපකරණ ගැන වීඩියෝ කරලා තියෙනවා. ඒ උපකරණ ඉදිරිපත් කරන වෙලාවට ඒ වෙනුවෙන් අපි කරලා තියෙන වීඩියෝ එක අපි ඔයගොල්ලන්ට උඩ කාඩ් එකකින් අපි බලා ගන්න පුළුවන් විදිහට මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට ඉදිරිපත් කරන්න. හරි, අපි දැන් බලමු මුලින්ම මේ දවස්වල ගොඩක් දෙනෙක් හොයන දෙයක් තමයි මේ පවර් බැංක් කියන එක. ඔයගොල්ලන් දන්නවා මේ කොළඹ පිටකොටුවට ගිහිල්ලා පවර් බැංක් එකක් අරගෙන ආවොත් එහෙම බැටරි 4ක් 5ක් තියෙන එකක බැටරි දෙකක් හෝ තුනක් අනිවාර්යයෙන්ම වැලි පුරවපු බැටරි දාලා තමයි ඔයගලන්ට මිලදී ගන්න වෙන්නේ. ඉතින් ඔයගලන්ට පුළුවන් මෙන්න මේ වගේ empty power bank casing ඔයගලන්ට මිලදී ගන්න හැකියාවක් තියෙනවා. මේක බැටරි 4 දැම්මට පස්සේ මිලි ඇම්පියර් 10400ක අවුට්පුට් එකක් අපිට ගන්න පුළුවන්. මේකේ දීලා තියෙනවා අවුට්පුට් එක ගන්න පුළුවන් ප්‍රමාණයන් අපිට. මෙන්න මේ වගේ තමයි ඩිවයිස් එක තියෙන්නේ. මෙතන on off බටන් එකක් තියෙනවා. මෙතන light indicator එකක් තියෙනවා. මෙතන තියෙනවා mini USB port එකක් මේක charge කරන්න. ඊට පස්සේ මෙතන තියෙනවා USB port එකක් අපිට අපේ කේබල් එක හරහා ෆෝන් එක charge කරගන්න. ඉතින් මේක හොඳ build quality එකක් තියෙනවා. මේක ඇලුමිනියම් casing එකක් තමයි තියෙන්නේ. ඔයගලන්ට මේකෙදි BMS එකක් මිලදී ගන්න අවශ්‍ය නැහැ. ඔයගලන්ට අවශ්‍ය කරන BMS එක මෙන්න මේ ආකාරයෙන් මේක ඇතුලේ තියෙනවා. ඔයගලන්ට පුළුවන් මේක ගලවගෙන ඉවර වෙලා මෙන්න මේ ආකාරයෙන් මේක ගලව ගත්තාම ඔයගලන්ට BMS එක ලැබෙනවා. ඔයගලන්ට මෙතන බැටරි 4ක් දාලා මේ ධන ඍණ කියන අග්‍රයන් වලට සම්බන්ධ කරලා ඔයගලන්ටත් පුළුවන් පොඩි පවර් බැංක් එකක් හදලා ඉවරලා ඔයගලන්ගේ නමක් මෙතන සඳහන් කරලා මේක වෙළඳ පොළට යම් කිසි වටිනාකමක් යුතු මුදලකට ඉදිරිපත් කරන්න. ඔයගලන්ට 18650 බැටරි මිලදී ගන්න පුළුවන් පළවෙනි හරස්වේදිය යම් ගෲප් වල. ඒ කියන්නේ 18650 බැටරි ගෙන්නලා විකුණන ස්ථාන. ඉතින් ඒ වගේ ස්ථානයකින් හොඳ මිලි ඇම්පියර් සාමාන්‍යයෙන් 2500 වඩා වැඩි බැටරි 4ක් මේකට සම්බන්ධ කරලා ඉවර වෙලා ඕගොල්ලන්ට ඕගොල්ලන්ගේ නමක් යොදාගෙන මේ බැටරි එකට වොරන්ටි එකක් එක්ක ඕගොල්ලන්ට වෙළඳ පොළට ඉදිරිපත් කරන්න පුළුවන්. ඉතින් ලොකු බැටරි 4ක පවර් බැංක් එකක් මිලදී ගන්න බැරි අයට ඔයගලන්ට පුළුවන් මෙන්න මේ වගේ මිනි පවර් බැංක් එකක්. මේකෙදි 10650 බැටරි දෙකකින් ඔයගලන්ට මේක ක්‍රියාත්මක කරගන්න පුළුවන්. ඉතින් ඔයගලන්ගේම ප්‍රොඩක්ට් එකක් විදිහට මේක ඔයගලන්ට වෙළඳ පොළට නිකුත් කරන්න හැකියාවක් තියෙනවා. ඊට පස්සේ තව මේ දවස්වල තියෙන මේ සොර සතුරන්ගේ තියෙන කරදර හැමෝටම තියෙනවා. ඉතින් ගොඩක් ගෙවල් වල CCTV පද්ධතියකට හෝ එලාම් පද්ධතියකට යනවා. ඉතින් එහෙම කරන්න බැරි කට්ටියට මේ ලෝ බජට් එකකට කැමති කට්ටියට ඔයගලන්ට පුළුවන් මෙන්න මේ වගේ PIR සෙන්සර් එකක් භාවිතා කරලා මේකෙන් ලයිට් එකක් හෝ ඒ කියන්නේ ඔයගලන්ට කැමතිම ලයිට් එකක් හරි නැත්නම් හෝන් එකක් සම්බන්ධ කරලා කවුරු හරි මේක ඉදිරියට ආවම මේක ක්‍රියාත්මක වෙන විදිහට පොඩි බොක්ස් එකකට මේක සම්බන්ධ කරලා ඉදිරිපත් කරන්න පුළුවන් ඔයගොල්ලන්ගේ නමකින්. මෙතෙන්දී තියෙන මෙතන අපිට අවශ්‍ය කරන සෙන්සිටිවිටි එක ටයිමින් එක කොච්චරක් තියෙනවද මේකට වැටෙන ආලෝකය අපිට මෙතනින් වෙනස් කරන්න පුළුවන්. අනිත් දේ තමයි මේ PIR සෙන්සර් එක භාවිතා කරලා යම් කිසි දෙයක් අපි ලයිට් එකකට නැත්නම් සයිරන් එකකට හයි කරලා ඉවරලා ගොඩක් දෙනෙක් කියන දෙයක් තමයි මේක නිවැරදිව වැඩ කරන්නේ. අනිත් එක මේක ගස්වල අතු වලට ඒ වගේම සත්තුන්ට මේක ක්‍රියාත්මක වෙනවා කියලා. ඉතින් අපිට පුළුවන් මෙන්න මේ සෙන්සිටිවිටි එකකින් ඒක ගොඩාක් දුරට මග හරවා ගන්න මේක සිරුමාරු කිරීමෙන්. අපේ අතේ තියෙන බජට් එකට මේක උපයෝගී කරගෙන හොඳ නිර්මාණයක් අපිට කරගන්න පුළුවන් අපිට මේක යොදාගෙන. අනිත් දේ තමයි මම දැකලා තියෙනවා මේ PIR sensors හයි කරලා තියෙනවා සාමාන්‍යයෙන් අඩි 15 16 වගේ ගොඩක් උසින් සම්බන්ධ කරලා තියෙනවා. ඉතින් ඇත්තටම ඒක රෙකමන්ඩ් කරන්නේ නැහැ. මේක සාමාන්‍ය මේ PIR sensor එකක්
සම්බන්ධ කරන්න ඕන උපරිම උස ප්‍රමාණය අඩි 10යි. අඩි 10කට වඩා උසට යන්න එපා. එතකොට මේකෙන් අපිට නිවැරදිව මේක සෙන්සිටිවිටි එක අපිට ලබා ගන්න හැකියාවක් ලැබෙන්නේ නැහැ. ඉතින් අඩි 10ට වඩා අඩු කියන්නේ අඩි 9 10 අතර උස ප්‍රමාණයකින් මේක සම්බන්ධ කරලා ඔයගලන්ට හොඳ නිර්මාණයක් කරගන්න හැකියාවක් ලැබෙයි. ලෝ බජට් එකේ සිකියුරිටි සිස්ටම් එකක් විදිහට මේක පාවිච්චි කරන්න පුළුවන්. අපි දැනට පාවිච්චි කරනවා. සාමාන්‍යයෙන් බය නැතුව මාස 3ක වොරන්ටි එකක් දීලා මේක ඔයගලන්ට ඉදිරිපත් කරන්න පුළුවන්. අනිත් එක තමයි මේවා මිලදී ගන්නකොට ෂොප් එකකින්ම මිලදී ගන්න හොඳ ෂොප් එකකින් පාර තියෙනවා මිලදී අරගෙන නිර්මාණ කරන්න එපා. එතකොට ඒකට වොරන්ටි එකක් දෙන්න පොඩි අපහසුතාවයක් තියෙනවා. ඊට පස්සේ අපි මෙන්න මේ බීම් සෙන්සර් එක ගැන අපි මීට කලින් වීඩියෝ එකක් කරලා තිනවා. ඒ වීඩියෝ එක බලන්න පුළුවන් ඔයගලන්ට. අපි අපේ ස්ක්‍රීන් එකේ ඉහළින් පොඩි කාඩ් එකක් දෙන්නම් ඔයගලන්ට. මේක අපි භාවිතා කරනවා නම් අපිට කිසිම කරදරයක් නැතුව මේ බීම්ස් දෙක අතරින් ගමන් කරොත් එහෙම අපිට නිවැරදිම සිග්නල් එකක් ගන්න පුළුවන්. මේක ඩුවල් බීම් එකක්. ඊට පස්සේ මේකේ ට්‍රිපල් බීම්ස් එන එකකුත් තියෙනවා. ඉතින් මිල අනුව තමයි ඒක තීරණය වෙන්නේ. දැනට වෙළඳ පොලේ රුපියල් 6000ත් 9000ත් අතර මුදලකට ඔයගලන්ට මේක මිලදී ගන්න පුළුවන්. මේක මීටර 100ක බීම් සෙන්සර් එකක්. වීඩියෝ මම දාපු වීඩියෝ එක බලන්න. එතකොට මේක වැඩ කරන්නේ 12 වෝල්ට් වලින්. ඒකේ තියෙන වාසිය එකයි. අපිට 230 අවශ්‍ය නැහැ. නිර්මාණය කරගන්න මේකෙන් සිකියුරිටි සිස්ටම් එකක් නිර්මාණය කරගන්න පුළුවන්. එලාම් එකක් හෝ ලයිට් එකකට මේක සම්බන්ධ කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඊට පස්සේ ගොඩක්ම වටිනා උපකරණයක් තමයි මේ sun off බේසික් ස්විච් එක. ඉතින් මේකෙනුත් ගොඩක් හොඳ නිර්මාණ කරන්න පුළුවන්. ඔයගලන්ට පුළුවන් ලෝකේ ඕනම තැනක ඉඳලා මේ sun off ස්විච් එක හරහා ඔයගලන් ගෙදර දින උපකරණයක් on off කරගන්න හැකියාවක් තියෙනවා. ඉතින් අපි මේකෙන් නිර්මාණයක් කරා එක්ස්ටෙන්ෂන් කෝඩ් එකක් අපි මේ sun off එක භාවිතා කරලා ව්‍යාපාරික වටිනාකමක් තියෙන උපකරණයක් නිර්මාණය කරා. ඒ ගැන වීඩියෝ එකක් අපි කරලා තිනවා. ඒ වීඩියෝ එක දැන් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ උඩ කාඩ් එකට ගිහිල්ලා. ඉතින් මේකිනුත් නව නිර්මාණ ගොඩක් කරන්න පුළුවන්. මේක අපිට අවශ්‍ය කරන වෙලා විදිහට ටයිමර් එකක් විදිහට භාවිතා කරන්න පුළුවන්. ඔටෝ ඩේ ලයිට් යුනිට් එක. ඉතින් ඔයගලන්ට මෙන්න මේ වගේ යුනිට් එකක් ගන්න පුළුවන්. මේ තමයි අලුතෙන් එන මොඩල් එක. මේ තියෙන සෙන්සර් එක. මේ තියෙන යුනිට් එක. ඔයගලන්ට මෙන්න මේ වගේ ඒවා භාවිතා කරලා පුළුවන් වෙනද වටිනාකමකින් යුක්තව ඔයගලන්ට නිර්මාණයක් කරලා ඉදිරිපත් කරන්න පුළුවන්. මේකට ෆ්ලෑෂ් එකක් සම්බන්ධ කරලා සම්පූර්ණ යුනිට් එක විදිහට ඔයගලන්ට මේක ඔයගලන්ගේ කස්ටමර් කෙනෙක්ට මේක ඉදිරිපත් කරන්න පුළුවන්. මේකටත් කරදර බය නැතුව සාමාන්‍ය මාස 3ක වොරන්ටි එකක් දෙන්න පුළුවන්. මේක හයි වෙන්නේ මෙන්න මේ ආකාරයේ උස පැත්තට තමයි මේක සම්බන්ධ වෙන්න ඕන. හොඳ ආලෝකය ලැබෙන විදිහට මේක සම්බන්ධ කරගන්න. මේක බෝඩර් ප්‍රූෆ් වතුර යන්නේ. ඔයගලන්ට මෙන්න මේක භාවිතා කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයගලන් දන්නවා මම ඔයගලන්ට වීඩියෝ එකක් කරා DTMF මොඩියුල් එකක් ගැන. ඒ කියන්නේ මේ Wi-Fi කනෙක්ෂන් එකක් නැති අන්තර්ජාල පසුබිම් කිසිසේත්ම නැති නිකන් ෆෝන් සිග්නල් මේ GSM සිග්නල් එකක් විතරක් තියෙන තැනකට ලෝකේ ඕනම තැනක ඉඳලා අපිට අපේ විදුලි උපකරණ on off කරගැනීමේ හැකියාවක් තියෙන මොඩියුල් එකක් තමයි මේ තියෙන්නේ. මේක DTMF මොඩියුල්. මම මේ ගැන වීඩියෝ එකක් කරලා තිනවා. ඒ වීඩියෝ එක ඔයගලන්ට බලන්න පුළුවන්. ඉතින් මේකෙනුත් ඉතාමත් හොඳ නිර්මාණ කරන්න පුළුවන්. මේකේ channel 4ක් on off කරගැනීමේ හැකියාවක් තියෙනවා අපිට ෆෝන් එකෙන්. මේකට අවශ්‍ය කරන්නේ තවත් භාවිතයෙන් ඉවත් කරපු පොඩි මොබයිල් ෆෝන් එකක් විතරයි සිම් එකක් දාගෙන. ඉතින් හොඳ නිර්මාණයක් ඔයගලන්ට ඉදිරිපත් කරන්න පුළුවන්. ඊට අමතරව මේ දවස්වල ගොඩක් දෙනෙක් මේ වගා කටයුතු වලට සම්බන්ධ වෙලා තිනවා. ඉතින් ග්‍රීන් හවුස් එතකොට පොලි ටනල් වගේ දේවල් ගොඩක් නිර්මාණය වෙනවා. ගේ ටනල් එක ඇතුලේ තියෙන උෂ්ණත්වය වැඩි වුණාම ෆොගස් කියලා සිස්ටම් එකක් තියෙනවා. කියන්නේ ඒකේ වතුර විසිරුම් පද්ධතියක්. ඒ පද්ධතිය on off කරගන්න විවිධ සර්කිට් ඉදිරිපත් කරනවා. ඉතින් ඔයගලන්ට පුළුවන් මෙන්න මේ වගේ XH W3001 කියන මෙන්න මේ වගේ මේ ටෙම්පරේචර් කන්ට්‍රෝල් එක භාවිතා කරලා කිසිම කරදරයක් නැතුව 230 on off කරගන්න හැකියාවක් තියෙනවා. ඔයගලන්ට අවශ්‍ය කරන විදිහට මේක අවශ්‍ය කරන ටෙම්පරේචර් එක අපිට හදා ගන්න පුළුවන්. මේ තියෙන ටෙම්පරේචර් එකේ තියෙන සෙන්සර් එක. ඉතින් මේ වගේ දෙයක් ඔයගලන්ට හදලා ඉවරලා මේක ලස්සන බොක්ස් එකකට දාලා ඉවර වෙලා ඔයගලන්ට වෙළඳ පොළට ඉදිරිපත් කරන්න පුළුවන්. මේ අදහසක් විතරයි ඔයගලන්ට දෙන්නේ. මේ ගැන ඔයගලන්ට පුළුවන් පොඩ්ඩක් මේ ගැන හොයලා බලලා ඉවරලා නිර්මාණය ඉදිරිපත් කරන්න. ඉතින් ඒවටම භාවිතා කරන වතුර මෝටර්ස් තමයි මේ තියෙන්නේ. මිනි වෝටර් පම්ප්ස්. ඉතින් එක එක ප්‍රෙෂර් ගේජ් වලින් ඔයගලන්ට මිලදී ගන්න පුළුවන් මංගා වර්ග තියෙනවා. ඊට පස්සේ මේ දවස්වල ගොඩක් මම කැමතිම ගොඩක් වටින උපකරණයක් තමයි මෙන්න මේ රිමෝට් කන්ට්‍රෝල් යුනිට් එක. ඔයගලන්ට පුළුවන් මේක channel 4ක් on off කරගන්න. ඉතින් මේක ඔයගලන්ට පුළුවන් ඔයගලන්ගේ ගෙදර වටේට ලයිට් 4ක් සම්බන්ධ කරලා මෙන්න මේක තමයි රිසීවර් මොඩියුල් එක. මේකට රිලේ 4ක් සම්බන්ධ කරලා ඉවර වෙලා එළියට යන්නේ නැතුව ටක් ගාලා අපිට අවශ්‍ය කරන
ලයිට් එක ඔන් ඔෆ් කරගන්න පුළුවන් විදිහට මේ සර්කිට් එක හදාගන්න පුළුවන්. ඉතින් මේ ගැන මම වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒකේ වීඩියෝ එක ඔයගලන්ට බලන්න පුළුවන්. මෙතන කාඩ් එකට ගිහලා බලා ගන්න හැකියාවක් තියෙනවා. ඊට පස්සේ මෙන්න මේක මෙන්න මේ පවර් සප්ලයි එක. මේක CCTV පවර් සප්ලයි එක. මේක 12 වෝල්ට් අවුට්පුට් එකක් තියෙනවා ඇම්පියර් 3ක. ඉතින් මේක ඔයගලන්ට භාවිතා කරන්න පුළුවන්. ඔයගලන්ගේ ප්‍රොජෙක්ට් එක වෝල්ට් 12න් භාවිතා කරන ප්‍රොජෙක්ට් එකක් නම් ඒකට ප්‍රොජෙක්ට් බොක්ස් එකකුත් අවශ්‍ය නම් ඉතින් මේ දෙකම එකම බොක්ස් එකකින් කරගන්න හැකියාව තියෙනවා. මෙන්න මේ විදිහට මේක ඕපන් කරගත්තාම මෙන්න මෙතන අපිට හොඳ ඉඩ ප්‍රමාණයක් තියෙනවා. අපේ නිර්මාණ සර්කිට් එකක් හරි ඕන දෙයක් අපිට මේක ඇතුළට සම්බන්ධ කරලා එළියෙන් උනත් අපිට තියාගන්න පුළුවන්. මේක වැහුවාට පස්සේ මේක ඇතුළට වතුර යන්නේ නැහැ. හොඳට මේක සීල් වෙනවා. වතුර යෑමක් වෙන්නේ නැහැ. ඔයාලට අවශ්‍ය කරන නිර්මාණයකට ගන්න පුළුවන්. මම දැකලා තියෙන ඔය ලිප් හදන කට්ටිය එතකොට කන්ට්‍රෝල් බොක්ස් එක වලට මේක භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම අපිට පුළුවන් ඕන MP3 කිට් එකක් හදනවා නම් මේක ඇල කපලා අයින් කරලා ඉවරලා මේ කොටස සම්පූර්ණ කපලා අයින් කරලා MP3 කිට් එක මෙතනට සම්බන්ධ කරලා පොඩි මිනි ඇම්ප් එකක් දාලා මේක ලස්සනට මේ පැත්ත වහලි වල මේක ලස්සනට හදා ගන්න පුළුවන්. එතකොට මේක අඩු වියදම්. එතකොට ප්‍රොජෙක්ට් බොක්ස් එකයි පවර් සප්ලයි එකයි දෙකම තියෙනවා මේක ඇතුලේ. එතකොට අපි වෙනම ගන්නවා නම් ප්‍රොජෙක්ට් බොක්ස් එකට වෙනම වියදම් කරන්න ඕන. එතකොට ට්‍රාන්ස්ෆෝමරය හෝ SMP එකට වෙනම වියදම් කරන්න ඕන. ඉතින් මේ දෙකම මෙන්න මේ වගේ එක උපකරණයකින් අපිට කරගන්න හැකියාවක් තියෙනවා. ඊට පස්සේ තමයි මේ ටයිමර් මොඩල් එක. ඔයාලට මේක 230න් තමයි වැඩ කරන්නේ. ඉතින් මෙන්න මේකෙත් අපිට ග්‍රීන් හවුස් ප්‍රොජෙක්ටර් වලට ගොඩක් වෙලාවට මේක පාවිච්චි කරනවා. මේකෙත් අපිට පුළුවන් අපිට අවශ්‍ය කරන වෙලාවට අවශ්‍ය කරන වෙලාව කියන්නේ ටයිම් ඩියුරේෂන් එකකට 230 විදුලිය ඔන් ඔෆ් කර ගැනීමක් කරගන්න පුළුවන්. ඉතින් මේක සමහරගේ ඇම්පියර් මදි කියලා අපිට එහෙම ඇම්පියර් මදි ප්‍රශ්නයක් තියෙනවා නම් අපිට පුළුවන් මේකට මේ වගේ කන්ටැක්ට් එකක් සම්බන්ධ කරලා ඉවරලා ලොකු ලෝඩ් එකක් තියෙන මෝටර එකක් ඕනම දෙයක් ඔන් ඔෆ් කරගන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි මෙන්න මේක මම පෙන්නන්න ඕන මේ වෑල් එකක්. මේක අඟල් භාගේ වෑල් එකක්. ඒතකොට මේක 12 තමයි වැඩ කරන්නේ. රිමෝට් කන්ට්‍රෝල් ඊට පස්සේ ප්‍රෙෂර් ටෙම්පරේචර් මේ ටයිමර් ඕනම දෙයකට මේක සම්බන්ධ කරලා ඔයගලන්ට අවශ්‍ය කරන වෙලාවට ඔය ග්‍රීන් හවුස් එකට වෙන්න පුළුවන්, ඔය ගාඩන් එකට වෙන්න පුළුවන්. ඕන තැනකට ඔයගලන්ට අවශ්‍ය කරන වෙලාවට වතුර ඔන් ඔෆ් කරන්න මේ වගේ වෑල් එකකින් ඔයගලන්ට නව නිර්මාණ ගොඩක් කරන්න පුළුවන්. අනිත් එක තමයි අපි මොන නිර්මාණය කරත් ඔයගොල්ලෝ මතක තියාගන්න කස්ටමර් කෙනෙක් යම්කිසි උපකරණයක් මිලදී ගනිද්දී ඒකේ අවසාන නිර්මාණයේ ෆිනිෂින් එක පිළිබඳව ගොඩක් සැලකිලිමත් වෙනවා. ඒක තමයි මම මේ වගේම උපකරණ ගත්තේ. මේකේ හොඳ ෆිනිෂින් එකක් තියෙනවා. ඔයගලන්ට කරදරයක් නැතුව කස්ටමර් කෙනෙක්ට ඔයගොල්ලන්ගේ නමකින් යම්කිසි නිර්මාණයක් කරලා ඉදිරිපත් කරන්න හැකියාවක් තියෙනවා. එතකොට අපිට භාවිතා කරන්න පුළුවන් බොක්සස් වර්ග ගොඩක් තියෙනවා. ඔයගලන්ට පුළුවන් සාමාන්‍යයෙන් අපි CCTV වල ජන්සන් බොක්ස් විතර පාවිච්චි කරන මෙන්න මේ වගේ ප්‍රොජෙක්ට් බොක්ස් එකක් පාවිච්චි කරන්න පුළුවන්. මේවා සාමාන්‍යයෙන් අඩු මුදලකට ඔයගලන්ට මිලදී ගන්න හැකියාවක් තියෙනවා. ඊට අමතරව විවිධ ප්‍රමාණයන්ගේ ප්‍රොජෙක්ට් බොක්ස් මිලදී ගන්න පුළුවන්. මේවා waterproof බොක්ස් මේ දෙක. ඊට අමතරව මේ වගේ පොඩි බොක්සස් තියෙනවා. මේක නම් waterproof නෙමෙයි. මේ වගේ පොඩි බොක්සස් වලට මේ නිර්මාණ අපිට සම්බන්ධ කරන්න පුළුවන්. ඊට අමතරව මේ වගේ ලොකු ප්‍රොජෙක්ට් බොක්ස් මිලදී ගන්න හැකියාවක් තියෙනවා ඔයගලන්ට. මේක සාමාන්‍ය ප්‍රමාණය මීටත් වඩා විශාල මේ ප්‍රොජෙක්ට් බොක්ස් මිලදී ගන්න පුළුවන්. ඉතින් ඒක තමයි ගොඩක්ම වැදගත්. නිර්මාණයේ අවසාන තියෙන ෆිනිෂින් එක. ඒ කියන්නේ නිපැයුමේ තියෙන ක්වොලිටි එක වැඩි වෙන්න හොඳ ෆිනිෂින් එකක් අපිට අවශ්‍ය කරනවා. ඉතින් අද මේ ගෙනාපු වීඩියෝ එක ඔයගොල්ලන්ට යම්කිසි අදහසක් ගන්න පුළුවන් වෙච්ච වීඩියෝ එකක් කියලා මම හිතනවා. ඉතින් වීඩියෝ එක අවසාන වෙනකම් බැලුවා නම් ඒ සියලුම දෙනාටම බොහොම ස්තුතියි කියන ගමන් නැවතත් හම්බෙමු මේ වගේම ස්මාර්ට් වීඩියෝ එකකින්.